හොඳයි කෘෂි නිවුස් සමගින් එකතු වී සිටින ආදරණීය හිතවතුනි. ඉතින් අද දවසේ ඔන්න ඔබට ගොඩක් වැදගත් වෙන තොරතුරක් කෘෂි නිවුස් වලින් බෙදා හදා ගන්න තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ජයපත්ම මහත්මයා දැන් ඔබට අමුත්‍යක් නෙවෙයි කෘෂි නිවුස් එක එකතු වෙලා නිරන්තරයෙන් ආරක්ෂිත ගෘහ තුල භෝග වගාව පිළිබඳව ඔබව දැනුවත් කිරීම සිදු කරනවා. ඉතින් අද දවසේ ලැබුණු කෙටි ඉඩකඩෙන් අපි ජයපත් මහත්මයා මුණ ගැහිලා ඔබ අපෙන් අහපු ප්‍රශ්නයක් ජයපත් මහත්මයාගෙන් අහලා ඒ තොරතුර ඔබත් එක්ක බෙදා හදා ගන්නට බලාපොරොත්තු වෙනවා. ඔබ මේ ආරක්ෂිත ගෘහ පිළිබඳව දැන් ගොඩක් උනන්දුයි. ඔබ නිරන්තරයෙන්ම අපෙන් විමසලා සිටියා මේ ආරක්ෂිත ගෘහ තුල භෝග වගාව සිද්ධ කරද්දී ආරක්ෂිත ගෘහ සඳහා කොහොමද භෝග තෝරා ගැනීම සිදු කරන්නේ කියලා. ඉතින් අද දවසේ අපි ජයපත් මහත්මයාත් එක්ක සාකච්ඡා කරලා මේ ආරක්ෂිත ගෘහ තුල වගා කරන්න පුළුවන් භෝග වර්ග පිළිබඳව ඔබව දැනුවත් කරන්නට බලාපොරොත්තු වෙනවා. වීඩියෝ එක අවසානයේ වෙනකන් අපිත් එක්ක රැඳී සිටින්න කියලා අපි ඔබට ආරාධනා කරනවා. ඉතින් ජයපත් මහත්මයා ආයුබෝවන්. විශේෂයෙන් මේ ආරක්ෂිත ගෘහ තුල භෝග වගාව පිළිබඳව කතා කරනකොට ජයපත් මහත්මයා අපෙන් විශාල පිරිසක් අහනවා භෝග තෝරා ගැනීම කොහොමද සිදු කරන්න කියලා. මම කැමති මේ ප්‍රශ්නය ඔබට යොමු කරන්න. ඔවුනවන් මත දැන් භෝග තෝරා ගැනීම ප්‍රදේශය අනුව වෙනස් වෙනවා. ඒකට ප්‍රදේශය අනුව ආරක්ෂිත ගෘහයක් ඉදි කරන ආකාරය අනුව ඒකට ගැලපෙන භෝග වර්ග අපි තෝරා ගැනීම සිදු කරන්න ඕන. කියන්නේ ඔබ ඉදි කරන්නේ টොප් එන්ඩ් වහලක් සහිත ආරක්ෂිත ගෘහයක් නම් එතකොට ඒක තුල සංස්ථාපනය කළ යුතු භෝග වර්ග කිහිපයක් තියෙනවා. ඔබ ඉදි කරන්නේ ඔබ ප්‍රදේශයට ගැලපෙන කියද්දැති ආකාරයේ ආරක්ෂිත ගෘහයක් නම් ඒක තුල වඩාත් සාර්ථකව ස්ථාපිත කළ යුතු භෝග වර්ග කිහිපයක් තියෙනවා. ඔබ ඉදි කරන්නේ කර්ව් ආකාර වහලක් තියෙන ආරක්ෂිත ගෘහයක් නම් ඒක තුල ඉදි කළ යුතු භෝග වර්ග කිහිපයක් ප්‍රධාන වශයෙන් තියෙනවා. එතකොට ලංකාවේ දේශගුණික කලාපයන් අනුව මේ ආරක්ෂිත ගෘහ තුන ප්‍රධාන වශයෙන්ම වර්ගීකරණය සිද්ධ වෙනවා. ඔබ වර්ෂාපතනයේ වැඩි එහෙම නැත්නම් උෂ්ණත්වයේ අඩු දේශගුණික කලාපයක නම් ආරක්ෂිත ගෘහය ඉදි කිරීමට බලාපොරොත්තු වෙන්නේ ඔබට කර්ව් ආකාරයේ වහලක් තියෙන ආරක්ෂිත ගෘහයක් ඉදි කරන්න පුළුවන්. එතකොට ඒ තුල ඔබට Bellpepper සලාද පිපිඤ්ඤා ඊට පස්සේ තක්කාලි විශේෂ ඊට අමතරව ස්ට්‍රෝබෙරි ඒ ආකාරයේ භෝගවලට භෝග වගා කරන්න ඔබට හැකියාව තියෙනවා. ඔබ මුදුන් වාකවුළු ආකාරයේ ආරක්ෂිත ගෘහයක් නම් ඉදි කරන්නේ ඔබේ ආරක්ෂිත ගෘහ ඔබ ඉදි කරන්න බලාපොරොත්තු වෙන්නේ අතරමැදි කලාපයේ එහෙම නැත්නම් ඔබ වියලි කලාපයේ නම් ඉදි කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔබ ආරක්ෂිත ගෘහය තුල වගා කළ යුත්තේ විශේෂයෙන්ම මුරියා Miris එක Bellpepper ඊට පස්සේ සලාද පිපිඤ්ඤා ඊට අමතරව Scotch bonnet කියන Nai Miris එක මේ ආකාරයේ භෝග ඔබට টොප් එන්ඩ් වහලක් සහිත ආරක්ෂිත ගෘහයක වියලි කලාපයේ අතරමැදි කලාපයේ ඔබ ආරක්ෂිත ගෘහයක් ඉදි කරලා ඔබට සාර්ථකව වගා කරන්න පුළුවන්. ඔබ කියද්දැති ආකාරයේ ආරක්ෂිත ගෘහයක් නම් ඉදි කරන්න බලාපොරොත්තු වෙන්නේ අතරමැදි කලාපයේ උෂ්ණත්වය අඩු ප්‍රදේශයක ජීවත් වෙන ගොවි මහත්තයෙක් නම් ඔබට පුළුවන් කියද්දැති ආකාරයේ ආරක්ෂිත ගෘහය තුල Bellpepper සලාද පිපිඤ්ඤා මුරියා Miris එක ඊට අමතරව Scotch bonnet කියන Nai Miris එක වගා කරන්න. ගොවි මහත්තුන්ට විශේෂයෙන්ම සඳහන් කරන්න තියෙන දෙයක් තමයි ආරක්ෂිත ගෘහය තුල සංස්ථාපනය කළ යුතු භෝග සුව පරාගණය සිද්ධ වෙන භෝග ඔබ භාවිතා කරනවා නම් ඒක වැඩිය හොඳයි. ඒකට හේතුව පරපරාගන භෝගයක් භාවිතා කරනවා නම් ඔබ අතින් පරාගණය සිද්ධ කරන්න ඕන. එතකොට ඔය මං කතා කරපු මං ඔබට සඳහන් කරන ලද සියලුම භෝග ආරක්ෂිත ගෘහයක් ඇතුලේ සංස්ථාපනය කළයින් පසු මේවා සුව පරාගණය සිද්ධ වෙලා තමයි ගෙඩි හදන්නේ. එතකොට වැඩි අස්වැන්නක් ඕගොල්ලොන්ට ලබා ගන්න F1 බීජය කියන්නේ හයිබ්‍රිඩ් බීජ කියලා අපි කියනවා. එතකොට හයිබ්‍රිඩ් බීජ අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ තුල වැඩි අස්වැන්නකට අපිට යන්න පුළුවන් හැකියාව තියෙනවා. හොඳයි බොහොමත්ම ස්තුතියි ජයපත් මහත්මයා මේ තොරතුරු අපේ රටේ ජනතාවත් එක්ක බෙදා හදා ගන්න එකතු වුණාට. බොහොම ස්තුතියි.